Hello welcome to my YouTube channel. ඉතින් අද අපි අපේ ස්ටෝර් එකේ තියෙන පින්ක් කලර් අයිටම්ස් ඇඩ් කරලා හදමු ලස්සනම ලස්සන කියුට් ගිෆ්ට් බොක්ස් එකක්. මුලින්ම අපි ඇඩ් කරා හෑන්ඩ් ක්‍රීම් එකක්, ඊට පස්සේ ෂීට් මාස්ක් එකක්. ඊළඟට අපි ඇඩ් කරා ලස්සනම ලස්සන කියුට් බිග් හෙයාර් ක්ලිප් එකක්. ඊළඟට හොට් වෝටර් බෑග් එකක්. හොට් වෝටර් බෑග් නම් අපේ ස්ටෝර් එකේ පින්ක් කලර් ඉවර වෙලා තිබුණේ. ඒක නිසා අපි පර්පල් කලර් වලින් ඇඩ් කරා. අයිබ්‍රෝ රේසර් සෙට් එකක් ඇඩ් කරා. ඒ වගේම අරලිය හෙයාර් ක්ලිප්ස් එකක් ඇඩ් වුණා. ඔන්න ඊළඟට ලස්සනම ලස්සන අයිටම් එකක් මිනි හෑන්ඩ් ෆෑන් එකක්. බලන්නකෝ මේකේ ලස්සන. ඊළඟට ෆ්ලෆි හෙයාර් ක්ලිප් එකක්. ලස්සනම ලස්සන කියුට් බෑන්ගල් එකකුත් අපි ඔන්න ඇඩ් කරා පින්ක් කලර් වලින්. ඒ වගේම හෙයා බෝල් දෙකකුත් ඇඩ් වුණා. ඔන්න තවත් හෙයා බෝල් එකක්. ඔන්න ඊළඟට තවත් මිනි හෙයා ක්ලිප්ස් දෙකක්ම ඇඩ් වුණා. මේ තියෙන්නේ මෙන්න මේ හෙයා ක්ලිප්ස් දෙක. ඔන්න ළමයි මේක තමයි අපේ ස්ටෝර් එකට අලුතින්ම ආපු ඉම්පෝටඩ් බොටල් කප් එක. මේකෙන් මම ඔන්න පින්ක් කලර් වලින් ඇඩ් කරා. ඊළඟට අපි තෝරමු ලස්සනම ලස්සන ගිෆ්ට් බොක්ස් එකක්. මේ තියෙන්නේ පින්ක් කලර් වලින්ම අපි ගිෆ්ට් බොක්ස් එකක් තේරුවා. ෆයිනලි මේ තියෙන්නේ අයිටම්ස් ටික. ඔයාලටත් මේ වගේ ලස්සනම ලස්සන ගිෆ්ට් බොක්ස් හදාගන්න අපිට කතා කරන්න අපි පින්ක් ලෙඩි ස්ටෝර්. අදට ගිහින් එන්නම්. තවත් ලස්සනම ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු. බයි බයි.